கண்கந்தாபிவந்தன. උතුරෙන් කුට්ටා පිටිය කඳු මැදින් ගලා හැලෙන සුන්දර කිරිඳියැල්ල දකුණු පසින් මනරම් වූ සදාහරිත කිරිබත්ගල කඳු වැටිය. දෙනවක ගංකොමලිය පාසල වටා ගලා යයි. එදා මෙදා තුර සදා මතකයේ රැඳී මෛගස දුටු පඹනින් අප කාගේත් මතකය පුබුදුවාලමින් විරාජමානව සිටි. මෙවන් අසිරියන් ගෙනහැර පානා මිහි පිට අන්විමක් වෙද්ද ඇය දෙනවක මිටියාවතේ පිංකෙතයි සබරගමු මහා තක්ෂිලාව ඇයයි. විදුමාතාවගේ ගුණබෙලෙන් නැනබෙලෙන් සුපෝෂිත වූ යුග යුග බැඳි ආදරණීය උත්තුංග දරුකැලක් ගංකන්ද විදුමෞනි ඔබ ස්මරණය කරමින් කෝරා කීපයක් තුටු සයුරේ ඒකාත්මික වීමට දෙන්න අපට අවසරයි. එදා මෙදාතුර පැල්මඩුල්ල ගංකන්දේ ආදි ශිෂ්‍ය මෞසංගමය තම මවගේ කීර්තිය අභිමානය ඔසවා තැබීමට නන් අයුරින් කටයුතු කළ කණ්ඩායමක් බව යලි යලිඳු පසක් කළ යුතු නොවේ. අප විදුහලේ ආදි කතෘවර සවිමන් උරුගොඩවත්ත ශූරින්ගෙන් අරඹා එකී කටයුතු වලදී මහාචාර්ය කමල් වලේබඩයන් වෛද්‍ය ජයසුන්දර බණ්ඩාරයන් වැනි විද්වතුන් ඇතුළු පිරිසගේ කැපවීම මෙන්ම සංගමයේ මේ දක්වා නායකත්වය සභාපතිත්වයේ දරමින් ආර් එල් විජේරත්න අමරසිංහ බණ්ඩාර ජිනදාස ලියනගේ නන්දපාල වික්‍රමසූරිය රංජිත් ගලබද හීන් මහත්මයා ලියනගේ ඩීවි උපාලි ඩෙන්සිල් ලියනගේ සරත් ආනන්ද ප්‍රියන්ත වැලිවත්ත හරිස්චන්ද්‍ර ජයවර්ධන සුසන්ත නුගේකොටුව ජානක අල්ගොඩ සුජීව වික්‍රමතුංග මැතිතුමන්ලා සභාපතිතුමන්ලා අතීත යුගයේ සිට අප විදුමාතාව වෙනුවෙන් හෙළු දහදිය කඳුළුවල ප්‍රතිඵල අපි අද භුක්ති විඳින බව සිහිපත් කරන අතර අපගේ කෘතවේදීත්වය එතුමන්ලා වෙත පුද කළ යුතු වෙමු. ගංකන්ද විදුමාතාවගේ වර්තමාන පුනරුදේ කථානායකයා වන්නේ අප සංගමේ ගරු සභාපති ප්‍රියන්ත වැලිවත්ත සොයුරායි. ඔහුගේ කාලයේ කොරෝනා උවදුර ආදී අභියෝග රාශියක් හමුවේ උවද තම ව්‍යාපාරික ඥානයත් සමාජීය දැනුමත් ක්‍රමවත්ව උපයෝගී කරගනිමින් ප්‍රශංසනීය ලෙස පෙරට පැමිණීම පැසසිය යුතුය. ඔහුට අනගි සහයක් ප්‍රධාන ලේකම් ප්‍රියංකා දසනායක සොයුරිය සේම මහා ශක්තියක්ව සංගමේ භාණ්ඩාගාරික චම්පික පියදාස සොයුරා සමග විධායක කමිටුව අගනා මෙහෙවරක යෙදෙන බව පැවසිය යුතුය. මෙම රිද්ම රාත්‍රියේ සංවිධාන භාරකාරීත්වය පැවරුනේ කමිටු සභාපති ජනක හල්ලින්න සොයුරා මතයි. එහිදී ඔහුගේ අප්‍රතිහත ධෛර්යය ප්‍රශස්ත මට්ටමේ විය. සමස්ත සංවිධායක මණ්ඩලයත් ආදි ශිෂ්‍ය සංගමයත් ඔහුට ලබා දුන්නේ අනගි සහයක්. මොවුන්ගේ නොනිමි මෙහෙවරේ ප්‍රතිඵලය රිද්ම රාත්‍රියක් ලෙස අද අපට භුක්ති විඳිය හැකියි. කවුරුන් කෙසේ කුමක් පැවසුවද මෙවන් දෙවන්ත කර්තව්‍යයක් සංවිධානය කිරීම සුළුපටු නොවේ. මෙම සුවදහමුව අප පාසල් මාතාවගේ කීර්ති නාමයට තවත් යමක් එක් කරමින් සබරගමුවේ සුන්දර මිනිපුරයට පෑයූ රිදි ඉරක් සෙවනේ එනම් ග්‍රෑන්ඩ් සිල්වරේහිදී පැවැත්වීමම විසල් අනුමානයක් කැන්දයි. මෙහිදී ගංකන්ද මාතාවගේ කීර්තිමත් ආදි ශිෂ්‍ය ව්‍යාපාරික සිව් දෙනා වෙනත් අවස්ථාවලදී මෙන්ම මෙවරද තම නිර්ලෝභී දායකත්වය ලබා දුන් බව සිහිපත් කරන අතර එය ලැබීමට අපද භාග්‍යවන්තයෝ වූයෙමු. ගංකන්ද මාතා අභිනන්දනීය රාත්‍රිය වර්ණ ගන්වන්නේ මොවුන්ගේ පරිත්‍යාගයේ ප්‍රතිඵලයකිනි.
සොයුරන ඔබට අපගේ ගෞරවනීය ප්‍රණාමය එලෙස අප ශක්තිමත් කළ සිවුදනා වන්නේ කීර්තිමත් ගංකන්ද ආදිශිෂ්‍ය පෙරමඩුල්ල ආනන්දමැණික් අධිපති තිස්ස ආනන්ද සහෝදරයා එදා මෙදාතුර ගංකන්ද විදු මෑණියන් වෙනුවෙන් සිදු කරනු ලබන කැපවීම සහ මූල්‍ය පරිත්‍යාගයන් එදා සේම අදත් සිදු කළ බව අප සිහිපත් කරන්නේ ඉතාමත්ම සතුටින් සුප්‍රකට මැණික් වෙළඳ ව්‍යාපාරික නලින් මැණික් අධිපති නලින් විජේන්ද්‍ර සහෝදරයා ගංකන්ද මැදි විදුහල් මවගේ උණුසුම ලැබූ ආදි සිසුවෙක්සේම අප විදුහලේ ඕනෑම කාර්යයකදී මෙන්ම මෙම කාර්යයට ලබා දුන් සහයෝගය ස්තුතිපූර්වකව සිහිපත් කරන්නෙමි ගංකන්ද මැදි විදුහල් මාතාව පිළිබඳව නිරන්තරයෙන්ම අවදියෙන් සිටින මැණික් ව්‍යාපාරික පින්වත් මැණික් ව්‍යාපාරී අමිල අල්ගොඩ සහෝදරයා විවිධ අවස්ථාවන් වලදී මෙන්ම මෙම අවස්ථාවේදීද සිදු කළ නිර්ලෝභී පරිත්‍යාගය අප සැමගේ හදවතින් කිසිවිටක බැහැර නොවනු ඇත පල්මඩුල්ල මැදි විදුහලෙන් සිත් සතර හැදෑරු ගුරුගේ මැණික් අධිපති ගයාන් ගුරුගේ සහෝදරයා ඉගෙනගත් පාසල වෙනුවෙන් සිදු කරන අප්‍රමාණ පරිත්‍යාගයන් අතරට රිද්ම රාත්‍රිය සාර්ථක කරගන්නට ලබා දුන් ශක්තියට ස්තුතිය පුද කරමි ඉතින් සමද සමදිනිය අද දින ඔබගේ පැමිණීම අප වෙත කියා පෑවේ අනාදිමත් කාලයක සිට අප අතර ඇති ඒ ඒකාත්මික බැඳීමේ කථාන්තරයයි විශ්වසනීයත්වයේ හස්තයයි අප ඔබ සැම ලෙන්ගතුව සෙනෙහසින් පිළිගන්නෙමු අතීත මිහිරි මතකයන් ස්මරණය කරමින් රිද්ම රාත්‍රිය නම් වූ වින්දනීය රාත්‍රියේ අමා මිහිර විඳීමට ඔබ සැමට ඉඩ හසර දැන් විවර කරන්නෙමු ගංකන්ද අපේ ශක්තියයි ගංකන්ද අපේ ජීවයයි ගංකන්ද අපේ ප්‍රාණවායුවයි